සන්ධ්‍යාවක්. ඔන්න අද අපි අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලා ෆොටෝස් වලින් දැක්ක අයිටම්ස් 3D විදිහට. කියුට්ස් පැක් දෙකක්. කලාප පැක් ගොඩක්. පැන්සල් පෙට්ටි දෙකක්. හා. ඔන්න මුලින්ම ඔයාට මොකද ගෙනාවේ නෑ. අම්මෝ එහෙම තියන්න එපා. කියුටස් බොක්සස් දෙක පෙන්නමු. මේක 200යි. මේකේ මෙන්න මේ නේල් පොලිෂ් ටික තමයි තියෙන්නේ. කලර්ස් ටික ඔයාලට වෙන වෙනම කැටලොග් එකෙන් බලා ගන්න පුළුවන්. මේ කුෂීගේ අතේ තියෙන එක රුපියල් 180යි. මේක රුපියල් 200යි. හරිද? මං ඔයාලට චුට්ටක් උස්සලා පෙන්නන්නම්. ඔන්න ඔය කලර්ස් දෙක. මෙන්න මේ රතු පාට රෝස පාට දෙක. මේ දෙක. මෙන්න මේ සුදු පාට මේ සුදු පාට දෙක. ඊට පස්සේ මේ නිල් පාට. ඔන්න ඔය කලර්ස් ටික තමයි නේල් පොලිෂ් වලින් ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ මේ කුෂී පෙන්නපු ටික. මේ ඇවිල්ලා මේ ෆුල් සෙට් එකම මෙතන තියෙනවා ඉයරින්ග්ස් දෙකයි මාලෙයි කරාබු ජෝඩු 1 2 3 4ක්. මේ ෆුල් පැක් එක වෙන්නේ රුපියල් 430යි. එතන මේ හාට් එකයි මෙන්න මේ බෝ එකයි තමයි තියෙන්නේ. ඊට පස්සේ තව ෆුල් පැක් එකක් තියෙනවා මෙයා නම් ටිකක් ගණන් මෙයා 450යි. හරිද? මේකේ ඔව් මේකේ තියෙනවා කරාබු දෙකයි මාලෙයි බෑන්ගල් එකයි රින්ග් එකයි. රින්ග් එක. ඔව් මෙන්න මේ සෙට් එක තමයි මේකේ තියෙන්නේ. ඒක 450යි. හරිද? ඒකේ මේ සමනලය එකයි මල එකයි. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ ෆුල් සෙට් එක. මේක ගාන ගහලා නෑ. මේකත් රුපියල් 400 ගාණක් මට මතක හැටියට. මේකේ ගාන ගහලා නෑ. මේකත් 400 ගාණක්. මෙන්න මේ කරාබු ටික ඔක්කොම. චූටි චූටි කරාබු වර්ග ගොඩක් තියෙනවා. 1 2 3 4 4 8යි 12යි 16 20ක්. කරාබු ජෝඩු 20ක් තියෙනවා. එක එක ඩිසයින් එකේ කරාබු ජෝඩු 400 ගාණක් වගේ මට මතක මේක. රතු දම් කොළ සිල්. 400ක් හෝ 380ක් 90ක් ඒ වගේ මිලක් වෙයි. ඔන්න ඊට පස්සේ මෙන්න මේ ඔයාලා දැක්ක දාලා අපි ගාවට එන පූස පැන්සල. මේක ඉරේසබල් පෙන් එකක්. මේක බෝල බෝල පෙන් එකක්. මේක 120ක් හරි 30ක් හරි වෙනවා. මේක 120යි. ඇපල් ගෙඩියක් තමා තියෙන්නේ. මේකෙන් ලියලා මකන්න පුළුවන්. මේකෙන් එහෙම බෑ. මේක නිකන් ලස්සනට අර කියුට් විදිහට පාවිච්චි කරන්න විතරයි පුළුවන්. හරිද? අන්තිම අයිටම්ස් දෙක තමයි මෙන්න මේ සයිඩ් බෑග් දෙක. සයිඩ් බෑග්, හෑන්ඩ් බෑග් විදිහටත් ගන්න පුළුවන්. චූටි බබාලට පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මේ බෑග්ස් දෙක. රුපියල් 900ක් වෙනවා මේ බෑග් එක. මේකේ මම මේ පෙන්නන කලර් එකයි කුෂි මේ පෙන්නන කලර් එකයි විතරයි තියෙන්නේ. ඉතින් චූටි බබාලට ඔය කොහේ හරි යනකොට පික්නික් එකක්, ගමනක් බිමනක් එහෙම යනකොට අරගෙන යන්න පුළුවන් චූටි අර අතේ අරන් යන බෑග් එකක් විදිහටත් පුළුවන්. කරේ දාන් යන බෑග් එකක් විදිහටත් පුළුවන්. මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම. මේ තියෙන්නේ අනිත් බෑග් එක. අනේ අනේ අනේ. ඉතින් පෙන්නලා චුටි චුටි පෙන්නලා පෙන්නලා මේ තියෙන්නේ. දිලිසෙනවා නැත්තම් ළඟට පෙන්නු මාන්න මේ තියෙන්නේ. ඉතින් මේ බෑග් එක රුපියල් 900කට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේවා ආනයනය කරපු බෑග්. ඒකයි චුට්ටක් මිල වැඩි. හයි ක්වොලිටි බෑග්. ලෝකල් ක්වොලිටි ඒවා නම් අපිට ප්‍රයිස් අඩුවෙන් දෙන්න පුළුවන්. මේවා එහෙම නැත නිසා චුට්ටක් මිලෙන් වැඩි. හරි එහෙනම් ඔය අයිටම්ස් ටික තමයි අද ඔයාලට පෙන්නන්න තියෙන්නේ. WhatsApp number එක දැන් මතක් කරන්නම්. 078 878 17 42 කියන අංකයට අපි කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නෑ, බෑලන්ස් එක විතරයි කරන්නේ. අන්න හරි. එහෙනම් අවශ්‍ය අයිටම්ස් කැටලොග් එකෙන් බලලා ස්ක්‍රීන්ෂොට්ස් ගහලා එවන්න. මොකද සමහර ඒවා ප්‍රයිස් මතක නෑ. බයි. බයි බයි.